මේ තියෙන්නේ තව දුක කතාවක්. මේ ලැබ්‍රඩෝර් ළමයාව අයිතිකාරයෙක් පාරේ දාලා ගිහිල්ලා. අපට හිතෙන්නේ මෙයාට තුවාල වෙලා ඒක නිසා තමයි පාරේ දාලා ගිහිල්ලා තියෙන්නේ. හොඳ වෙලාවට මේ ෆැමිලි එක මෙයාව දැකලා අපට කෝල් කරලා මේ ළමයාව ගෙනත් දුන්නා. මෙයාගේ ඇඟේ සෑහෙන්න ටික්කොයි මැක්කොයි ඉන්නවා. තුවාලේ ගැන නම් මට කතා කරන්න හිතෙන්නේවත් නෑ. කකුලේ ලොකු හිලක්. පණුවොත් ගහලා. මෙයාගේ වේදනාව කොහොම වේදනාවක්ද කියලා මට හිතා ගන්න බෑ. ඒත් මේ ළමයා දරාගෙන ඉන්නවා අපි මෙයාව නාවනකන්. මෙයා දන්නවා මෙයාට අපි හොඳක් කරන්න කියලා. මේ බව්වගේ අයිතිකාරයව ඔයා දන්නවද? මොරටුවේ පැත්තේ තමයි මෙයාව හම්බෙලා තියෙන්නේ. ඇත්තට මේ වගේ දේවල් කරන්න හොඳ නෑ. මේගොල්ලොන්ගේ පැටව් අරගෙන වයසට ගියන් පස්සේ තුවාලත් හැදිලා නියපොතුත් කපන්න නැතුව මේ ළමයිව පාරට දානවා කියන්නේ හරිම ජරා වැඩක්. මේ පෝස්ට් එක ෂෙයා කරන්න. මෙහෙම මිනිස්සු දැක්කොත් පොඩ්ඩක් අවවාද කරන්න. එහෙනම් අපි ගියා. බයි.